අද අපි ඔයාලට ගේන්නේ iPhone 13 phone එකේ unboxing video එක. ඔයාලා තවමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක click කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනද වගේ නැතුව iPhone box එකේ මේ පාර polythene seal එක එලා අයින් කරලා තිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් box එකේ edges දෙකේ එලා seal කරන්න sealing tape භාවිතා කරලා තිනවා. අපි බලමු device එකේ box එකට අමතරව අපිට මොනවද ලැබෙන්නේ කියලා. සුපුරුදු විදියටම අපිට SIM ejecting tool එකත් paperwork ටිකත් Apple stickers දෙකත් බලා ගන්න පුළුවන්. මීට අමතරව USB cable එකත් අපිට box එකේ බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු device එකේ finish එක කොහොමද කියලා. මේ device එක මිලිමීටර් 146.7ක උසකිනුත් මිලිමීටර් 71.5ක පළලකිනුත් මිලිමීටර් 7.7ක ඝනකමනිකුත් යුක්ත වෙනවා. මීට අමතරව මේ device එක ග්‍රෑම් 204ක බරකින් සමන්විත වෙනවා. මේක stainless steel frame එකක් වගේම glass front එක එයාලා gorilla glass protection එකක් තමයි use කරලා තියෙන්නේ. device එකේ display එක ගැන කතා කරොත් 6.1 inches 1170 වැඩි කිරීම 2532 pixel HDR10 Dolby version Super Retina XDR OLED display එකක් විදියට තමයි අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. device එකේ cam setup එක ගැන කතා කරොත් අපිට 12 mAh 2.2 aperture එකක් තියෙන selfie cam එකක් බලා ගන්න පුළුවන්. device එකේ back cam setup එක ගැන කතා කරොත් 12 megapixel 1.5 aperture එකක් තියෙන wide lens එකකිනුත් 12 mAh 2.8 aperture එකක් තියෙන telephoto lens එකකිනුත් 12 mAh 1.8 aperture එකක් තියෙන ultra wide lens එකකිනුත් back cam setup එක සමන්විත වෙනවා. මීට අමතරව device එකේ iOS 15 run වෙනවා වගේම Apple A15 Bionic chipset එකකින් තමයි සමන්විත වෙන්නේ. මීට අමතරව අපිට මේ device එකේ 16GB RAM එකක් වගේම 128, 256, 512 ඒ වගේම 1TB internal storage එකක් විදියට මිලදී ගන්න පුළුවන්. මීට අමතරව මේ device එකේ 3095 mAh 20W fast charging supportable battery එකකිනුත් සමන්විත වෙනවා. අපිට මේ device එක මිලදී ගන්න වෙන්නේ $999ක විතර ගානකට. ඒක බොහෝ දුරට ලංකාවේ මුදලින් ලක්ෂ 2ක් ලක්ෂ 4ක් අතර ගානක් වේ විදියට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන්. හොඳයි ඔයාලට මේ වීඩියෝ එකේ කොතන හරි නොතේරෙන දෙයක් හරි අපදිල් දෙයක් හරි තියෙනවා මට අනිවාර්යයෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ඕන නම් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා දැන්ම bell icon එක click කරන්න. Thank you.